රටි ලෝක සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. ආයුබෝවන් කාලීන තොරතුරු වාර්තාකරණයේ අංක 1 හරිදේ හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම චමුත් සත්‍යපාල ප්‍රථමයෙන් නවදානය පුවත් සිරස්තල වෙත නව වසරේ පළමු පාර්ලිමේන්තු දිනය අදයි ආරම්භයේදීම පාර්ලිමේන්තුව උණුසුම් කොලේ වහලා ඡන්දය කල් දාන්න හදන ගේමට විපක්ෂයෙන් විරෝධය කොමිසමට ඇති බලයට අපේ බාධාවක් නැහැ විජේදාස කියයි ඖෂධ හා පෝෂණයේ ගැනත් පාර්ලිමේන්තුවේ වාද විවාද තැපැල් ඡන්දයට අයදුම්පත් කැඳවීම අද සිට පුනරුත්ථාපන පනත් කෙටුම්පත් විවාදය කල්යයි SF ගෙන් තද බල කතාවක් වසන්ත මුදලිගේ 13 වනදා දක්වා යලිත් රක්ෂිත බන්ධනාගාරයට Litro gas bahi, kilogram dolahi dasama paha, rupial desi ekakin, kilogram paha, rupial asuvekin saha, kilogram dekai dasama paha, rupial tis atakin pahatata. Datta varadi, viduli vadivimata, ida neha, mahajana upayogita komisama, yali avadharane karai. Eda ravatuna api adat ravatenavada, hal seruata, chitaredi yara dekata. පාන් ගෙඩියට ඇට අටට රැවටුණා මදිද රට අවුල් කළ අයටම මාරුවෙන් මාරුවට අවුල ලිහන්න දෙන එක නතර කළ යුතු බව අද ටෙලිවැකිය මතක් කරනවා දේශීය පුවත් වෙතටයි දැන් අවධානය පළාත් පාලන මැතිවරණයට අදාළව තැපැල් ඡන්දය අයදුම් කිරීම අද සිට ආරම්භ වුණා තැපැල් ඡන්ද අයදුම් කිරීම ලබන 23 වනදා මැදම රාත්‍රියෙන් අවසන් වෙනවා Palat Palana Metivernate Adalava, Tepel Chande, Aidum Kirima, Ada Sita Arambauna, Ea Labana Visitungana, Madimaratri Dolhain, Avasan Vanababai, Metivarana Commission, Sabahapani Veda Nekale, Eanu, Adala Dine, Kisiseth, Dirka Nokarana Papada, Metivarana Commission, Sabahava Nikutka Debeda Ne, Vedituratat Dekpenaba. Newcha Tepelpati, Rajita, Ranasingas and the Hankale, Tepel Chanda Ilumpat Baharaganima, Tepel Cardreala, Haisia Panas Tunakinha, Upa Tepel Cardreala, Tunda Sarsi, the Haikin, Sidukarana Babai. Tepel Seve, Pavatina, Purapadu Hedwin, Emakatito Sidukiri Medi, Bada Ella Wuhot, Tepel Sevekin Gay, Nivadu Avalangukarna Papada, Nyoja Tepel Pativaria, Betty Turatats and the Hankala. Palat Palana Chanda Vimasimata Adala, Namiochina Kandavima, Elemena da Atamanada Sita, Visi Ekmanada Dakwa, Sidukirinava. Chanda Vimasimata Adalava, Apamudal, Tanpat Kirimata, Iesita, Avastava Himuna. Ayan was Sri Lanka, Podujana Peramuna, Kalutra District Kata Adalava, Apatanpat Kirima, Ada Sidukara. Gamang saranam gacchami Meatra Uttar Lanka Sabhage, Nidhasa, Janata Sabhapu, Sri Lanka Nidhas Paksha, Mahajana Paksha, Atulu Paksha Hippak, other Mativana, Komisama Veta Paminia. Uttar Lanka Sabhage, Tevagim Nidhasa Janata Sabahavat, Sri Lanka Nidhas Paksha, Mahajana Paksha, Maturu Komisame Sabapa to Matuli Lidari Munagahuna, Idiridi, Pavatvim Niamit, Danata Prakash at Patkotibina, Palat Pal, Mativerne, Pavatuna Akare Sahita, a Sambanda Yamyan Karun. We must have a lagging Sandata Mad appear the army. Sandaragata, either him and Etta, had him in Pautino. Eva P. Labana Sanduda, when we progress at Salakuna Talis and Adam and Mikarnetta. Atawa Kapulot Navy. Salakuna Gneta. Tiro Tiro. Parla Salakuna Blood Colemade. Alut
නමක් අලුත් ලකුණක්. ඒ කියන්නේ තිබුණු ලකුණක් නෙමෙයි අලුත්ම ලකුණ. අලුත්ම ලකුණ. පාලන පක්ෂයක් සම්දානයක් භාවිතා නොකරපු ලකුණෙන් තමයි අපි ඉදිරියට එන්න බලාපොරොත්තු වෙන්නේ. නිසි වේලාවට පැවැත්වීමට මැතිවරණ කොමිසම සීලුම් පියවර අරන් තියෙන්නේ. මැතිවරණේ කල්දෙවීමේ කිසිම අදහසක් නැහැ කියලා සභාපතිතුමත් අධ්‍යක්ෂ ජෙනරාල්තුමත් ප්‍රකාශ කළා. ඔබතුමාලා කවද්ද අපමුදල් තැම්පත් කරන්න දැන් සූදානම්ද? අපි නියමිත කාලය තුළ අපමුදල් තැම්පත් කරනවා. ඔව් මම හිතන්නේ මේ රටේ හදන පුළුල්ම ප්‍රගතිශීලී බලවේගය අපි හදනවා. ඒකට අපි අවශ්‍ය කරන සියලුම සාකච්ඡා ක්‍රමානුකූලව කරගෙන යනවා. සාකච්ඡා බොහෝ දුරට සාර්ථකයි. 2023 වර්ෂයේ පළමු පාර්ලිමේන්තු සැසිවාරය අදයි. පළත් පාලන පනත් කෙටුම්පතට අදාළ තරුණ නියෝජනයේ වැඩි කිරීම පිළිබඳව වාර්තාව අද පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා. ඒ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන විසින්. ඒ සමගම පාර්ලිමේන්තුවේ උණුසුම් වාද විවාද ඇති වුණා. පළාත් පාලන මැතිවරණය පැවැත්වීමට මැතිවරණ කොමිසමට ඇති බලයට ආණ්ඩුව කිසිදු බාධාවක් සිදු කර නැති බව අධිකරණ අමාත්‍ය විජයදාස රාජපක්ෂ ප්‍රකාශ කළා. පාලන ආයතන මැතිවරණ සංශෝධන නැමැති පනත් කෙටුම්පත පිළිබඳව පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 52/6 යටතේ වාර්තාව මම ඉදිරිපත් කරමි. ඒ වගේම පළාත් පාලන ආයතන ඡන්ද විමසීම සංශෝධන නැමැති පනත් කෙටුම්පත පිළිබඳව පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග 52/6 යටතේ වාර්තාව මම ඉදිරිපත් කරමි වාර්තා අංක 2 වශයෙන්. දෙවැනි වර කියවීම කවදාද? මෙට දිනේ. මේ තරුණ නියෝජනය පිළිබඳව සංශෝධනය කරන්න මම ස්තුතිවන්ත වෙනවා ගරු අග්‍රාමාත්‍යතුමාට. මෙතුමාගේ මේ පෞද්ගලික මන්ත්‍රීවරුන්ගේ යෝජනාව ඉදිරිපත් කරන්න මාස 6කට කලින් ඔය යෝජනාව ඉම්තියාස් බාකර් බාකර් මෙතුමා ගෙනාව. ඒක පස්සට දාලා මේ නොවැම්බර් මාසේ ඉදිරිපත් කරපු මෙතුමාගේ යෝජනාව ඉස්සරහට ගත්තා. හිතාවත් නිින්දිත ක්‍රියාවක්. You are totally misleading the house. You are unaware of what is happening. No. මේක බලන්නේවත් නැතුව නිකම් මෝඩ ප්‍රකාශ කරනවා. පැහැදිලි කරලා මෙතුමා ඊළඟ දෙවෙනි අංකය යටතේ ඒක තමයි තියෙන්නේ. මාස 6කට කලින් ඉදිරිපත් කරපු යෝජනාව ඉස්සෙල්ලෙන්න බෑ. ඒකම දෙවඩියට එන්නේ. ඒව ඔක්කොත් අක්කඩි වැඩ ලැජ්ජ නැතුව. දැන් මැතිවරණය ප්‍රකාශන පත් කළ දින ලාවේ මේවගේ එන්නේ ඡන්ද කල් දාන්න. අපි ඒකට විරුද්ධ. ඡන්ද කල් දාන්න ගහන මේ කුම්බුවා. නෑ නෑ මේකට අදාළ නෑ. ඡන්ද වලට බය දෙගොල්ලත් තමයි ආපත්. මැතිවරණ කොමිසම නාම යෝජනා කැඳවන දින ප්‍රකාශයට පත් කළ අවසන් 18 19 20 22 දවල් වෙනකම් දේශපාලන ව්‍යාපාර තමගේ නාම යෝජනා සකස් කරමින් ඉන්නවා. එවැනි නාම යෝජනා සකස් කරමින් ඉන්න ගමන් දැන් මේ පාර්ලිමේන්තුවට පනතක් එනවා. එම නාම යෝජනාවල සංවිතිය වෙනස් කරන්න. මේ නාම යෝජනා කැඳවීමට පෙර මේ නීතිය සම්පත වුණොත් පනත ඇතුළේ ගැටුමක් නිර්මාණය වෙනවා. අද දින ඉදිරිපත් කරපු කෙටුම්පත පිළිබඳව මම හිතන්නේ මේ සභාවේ කවුරුවත් කලබලයට පත් වෙන කිසි හේතුවක් නැහැ. අපි කවුරුත් දන්නවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනු ලබන පනත් කෙටුම් පතක් ඉදිරිපත් කරාට පස්සේ දීර්ඝ ක්‍රියාවලියක් තියෙනවා. මේ පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරපු පනත් කෙටුම් පතක් සම්මත කරගන්න අපිට අවම වශයෙන් මාස 2ක 2හමාරක කාල සීමාවක් ගත වෙනවා. අපිට මාස 2හමාරක් 3ක් යනකම් කරගන්න හම්බෙන්නේ නැහැ. මේ රජයේ ඍජුව සහ වක්‍ර ක්‍රමවේද තුලින් පණිවිඩයක් යවනවා. මේ සල්ලි නැහැ කියන කාරණා මේ මැතිවරණය නියමිත කාල වකවානුවට පවත්වන රජයේ ලබා දිය යුතු සියලුම පහසුකම් සියලුම ප්‍රතිපාදන නොපිරිහෙලාම ලබා දෙන්නට කටයුතු කරනවද නැද්ද? ඒකට ඍජු උත්තරයක් දෙන්න ගරු ඇමතුමා. ඒ බලය සම්පූර්ණයෙන්ම පැවරලා තියෙන්නේ ස්වාධීනව කටයුතු කරන මැතිවරණ කොමිෂන් සභාවට. ඒ කොමිෂන් සභාවට නියෝග දෙන්න ඒකේ තීන්දුව වෙනස්කරන්න ආණ්ඩුවටවත් පාර්ලිමේන්තුවටවත් බලයක් නැහැ. දැනගන්න කැමතියි අපේ ඉදිරිපත් කෙරුවේ ෆස්ට් රීඩින් එකට සෙකන්ඩ් රීඩින් එකට කියලා ගරු ආගමැතුමාගේ. මේ ස්වාධීන මැතිවරණ කොමිෂන් සභාව මැතිවරණයේ කැඳවලා තියෙනවා. ඒක නවත්තන්න මේ පාර්ලිමේන්තුවට දැන් බෑ. මම අහන්නේ මේ අත ගෙදහැලා තියෙන්නේ ෆස්ට් රීඩින් එකට සෙකන්ඩ් රීඩින් එකට. ගරු කිරියල්ල මැතුම ඔබතුමා හොඳටම දන්නවා දෙවෙනි වර කියවීම පසු දිනට කියලා මේ සභාවේ සඳහන් කරලා තියෙනවා. දැන් මේකට අධිකරණයට යන්න බෑනේ. දෙවෙනි වර කියවීමට අධිකරණයට යන්න බෑ. මේ කොලේ වාලා ගහපු දෙයක්. අගමැතුමා ඉදිරිපත් කරලා තියෙන්නේ පනත පිළිබඳ වාර්තාව. ඒතොර දැන් මේ වාර්තාවට අධිකරණයට යාමට අවස්ථාවක් නැහැ. අධිකරණයට යාමට අවස්ථාව තියෙන්නේ පනතට. ගෙනාව පෞද්ගලික යෝජනාව. ඒකට පෞද්ගලික යෝජනාවක් නම් අමාත්‍යංශ වාර්තාවක් එන්න ඕනේ. හරි. දැන් ඒ වාර්තාව ඉදිරිපත් කළා. ඔව්. ඊට පස්සේ මේක ආපහුව සාවර කමිටුවට ගිහිල්ලා අර කීන ක්‍රියාදාමය අනුගමනය. නෑ ඊට පස්සේ කැබිනට් වෙන වර කියවීම නේ. කැබිනට් අපි බලමුකෝ සභානායකතුමා කීපු විදිහට වැඩ වෙයිද කියලා අපි බලමුකෝ. දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාව ගැන රටට නිරන්තරයෙන් නැත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන්. දැන් 20-23 වසරේත් අද වන විට දින පහක් ගෙවී ගොස් අවසන්. අපේ රට 20-23 වසරට පා තැබුවෙත් ඩොලර් බිලියන 50කට වැඩි විදෙස් ණය කන්දක් එක්ක.
ඒ ඩොලර් බිලියන 50 ඇත්තටම අපේ සත්‍ය විදේශ ණය ප්‍රමාණයද යන්න පවා සහතික කොට කීමට බැරි බව තමයි ආර්ථික විශේෂඥයින් පවසන්නේ. ඊට හේතුව තමයි අපි ගත්ත සමහර ණය නිවැරදිව සත්‍ය වශයෙන් සටහන් කිරීම පවා යට ගහලා ඇති නිසා. කෙසේ නමුත් පසුගිය වසරේ අප ගෙවිය යුතුව තිබූ පොලි ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 6ක්. අපට මේ ඇමරිකානු ඩොලර් බිලියන 6 හොයාගන්න බැරි වුණ නිසා තමයි රට ණය ගෙවන්න බැරි බංකොලොත් රාජ්‍යයක් කියලා පසුගිය වසරේ ජූලි මාස 5 වෙනිදා නිල වශයෙන් ප්‍රකාශ කරන්නට යෙදුනේ නේද? දැන් පසුගිය වසරේ රට තුල වූ ඉන්ධන ගෑස් සේම දීර්ඝකාලීන විදුලි කප්පාදුවටද යම් අස්වැසිල්ලක් ලැබී තිබෙනවා. ඉන් අදහස් වෙන්නේ මේ ප්‍රමාණවත් ලෙස ඉන්ධන අඩු මිලට ගෑස් සහ අඩු මිලට විදුලිය හොඳටම ඇති බව නෙවෙයි. හොඳේ යම් පමණකට පෝලිම් අඩු බව. ඒක ඇත්ත. බොහෝ මිනිසුන් පරිභෝජනයේ සීමා කරමින් තිබීම. මිල අධික ලෙස ඉහළ යාම නිසා ස්වභාවිකම පරිභෝජනයේ සීමා වීම. ඒ නිසා පෝලිම් අඩු වෙලා තිබෙන බවත් අප පිළිගන්න ඕනේ. දැන් රජය මේ පවතින අර්බුදයෙන් ගොඩ එීම සඳහා කරන්න සූදානම් කරමින් ඉන්නවා කියන ප්‍රධාන කාරණා මොනවද කියලා විමසා බැලීම වටිනවා නේද? ඇත්තටම ඒවා කරනවා කීම හුදු වචනයක්ද යන්න තේරුම් ගත යුතුයි. පළවෙනි එක තමයි IMF එකෙන් ඇමරිකානු ඩොලර් බිලියන 2.9ක ණය ප්‍රතිව්‍යුහගත කරනකන් බලා සිටීම. දෙවෙනි කාරණාව තමයි රාජ්‍ය වියදම් කපා හැරීම නේද? තුන්වෙනි කාරණාව තමයි නිෂ්පාදන ආර්ථිකයක් මගින් ඩොලර් ඉපයීම. ඊළඟට හතරවෙනි කාරණාව තමයි කෘෂිකර්මාන්තේ නගා සිටවීම. සංචාරක කර්මාන්තේ ඉහළ නැංවීම. ඒ වගේමයි රජය වියදම් කපා හරිනවා වගේම තමන්ගේ ආදායම් වැඩි කරගන්න උත්සාහ දැරීම නේද? මේ ආදී කාරණා රැසක් මගින් ආර්ථිකයේ යලි ප්‍රකෘතිමත් කරගන්න බව තමයි නිතරම අහන්න ලැබෙන්නේ. නමුත් ඇත්තටම සිදුවෙමින් තිබෙන්නේ කුමක්ද නේද? අපි අරන් බලමු 2022 වසරේ මැද භාගයේ ඉඳලා තමයි IMF ණය ප්‍රතිව්‍යුහගත කිරීම අර එළුවගෙන් මොකද්ද එක වැටෙනකන් බලාගෙන ඉන්නවා වගේ නේද? දැන් මේ 2023 දක්වා ඇවිත් තියෙන්නේ. එසේම අර පැරිස් සමාජය ගැනත් නිතර නිතර කිව්වත් පැරිස් සමාජයට ඉන්දියාව සහ චීනය අයිති නෑ. චීනය තමයි අපේ ලොකුම ණය හිමියා. චීනය සහ ඉන්දියාවේ එකඟතාව ලැබෙනකන් ඇත්තටම IMF එකේ විධායක සභාව අපේ ණය අනුමත කරන්නේ නෑ. ඒක තමයි ඇත්ත. දැන් වැදගත්ම දේ මේ IMF එකේ ඩොලර් බිලියන 2.9 ලැබෙන්නේ හතර වතාවකට. හරිද? ඇමරිකානු ඩොලර් මිලියන 250 ගානේ. ඒ කියන්නේ තෙල් ගත්තොත් ඇත්තටම තෙල් නැව් 4ක් හෝ 5ක් නේද? තෙල් නැවකට ඇමරිකානු ඩොලර් මිලියන 50ක්වත් ඕන වෙනවා. අනික මේ IMF ණය ලැබෙන්නේත් මතක තියාගන්න කොන්දේසි රැසක් එක්ක. ඇත්තටම මේ ණය වලින් ගොඩ ගිය රටවල් ලෝකේ නැහැ. අපටත් ඒ වගේම තමයි. දැන් මොකද්ද ඇත්තටම මේ අපේ පැත්තෙන් රටක් හැටියට කළ යුතු වැදගත්ම දේවල් නේද? ඒ තමයි රාජ්‍ය වියදම් කපා හරිමින් රාජ්‍ය ආදායම වැඩි කර ගැනීම. දැන් රාජ්‍ය වියදම් කපා හරිනවා කිව්ව ගමන්ම බෙහෙත්වලට, රෝහලේ ඉන්න රෝගියාගේ බිත්තරේට, එහෙමත් නැත්නම් පාසල් දරුවන්ගේ දිවාහාරේ, එහෙමත් නැත්නම් අනත්දරු වැඩිහිටි වකුකඩු දීමන ඒව කපලා හරියන්නේ නැහැ. හරිද? කපන්න ඕනේ රජයේ ඉහළම මැති ඇමති නිලධාරීන්ගේ වරප්‍රසාද. දැන් තවත් 12 දිනක් විතර ඇමතිවරු පත් කරන්න සූදානම් වෙනවා නේද? අපට කියන්නකෝ, දැන් අදවන විට මේ අගමැති අලුත්, අදවන විට මේ ජනාධිපති අලුත් නේද? දැන් ඒ කියන්නේ තනතුරු අලුත්, ඒගොල්ලෝ පරණයි. ඒක වෙන කතාවක්. සමහර මැති ඇමතිලත් අලුත්. මේ අලුත් කියන්නේ තනතුරු මාරු වෙලා ගිහිල්ලා. හොඳේ, මොනවද රටට අත්වුණු සුගතිය? මුකුත් නැහනේ. මුලින්ම මහ උන්දලගේ පටිතද කරගන්න බලන්න ඕනේ නේද? දැන් බලන්න හිටපු ජනාධිපති ගෝඨාභය පවුල පිටින්ම මේ දවස්වල ඩුබායි ගිහිල්ලා. පෞද්ගලික මුදලින් තමයි. කමක් නැහැ. එයාලා සතුටු වෙනවා. සතුටු වෙන්න හැම මිනිහෙකුටම අයිතිය තියෙනවා. නමුත් රටක්ම අඳුරේ දාපු චරිත අතර ගෝඨාභයගේ අවුරුදු දෙකහමාර හරි ප්‍රමුඛයිනේ. රසායනික පොහොර තහනම නේද? ගොවියන්ව නැත්තටම නැති කළා. බදු සහන සහ සීනි බදු වංචාව වාර්තාගතයි නේද? රට කාපු රට කන අය හරි සතුටුයින්. ඒත් රටේ බහුතරයක් හඬා වැටෙනවා. ඒකයි අපි මේ කියන්නේ, තව තවත් ඇමතිවරු ඒ උන්දලගේ වර
ප්‍රසාද දැන් ඇති. එතනින් පටන් ගන්න ඕනේ. තම තමුන්ගේ පටි තද කරගෙන පටන් ගන්න. රජයේ ආදායම වැඩි කරගන්න, ඒ වගේම රජයේ වියදම අඩු කරගන්න හදන ආණ්ඩුව පාඩු ලබන ආයතනවලට බෝනස් ගෙවලා. කනිජ තෙල් එකේ අයට පඩිය වගේ දෙගුණයක් ගෙවලා. ඒ කියන්නේ අවම වැටුප රුපියල් 50,000යි, ඒ වගේ තුන් ගුණයක්. ඒ කියන්නේ බෝනස් එකත් එක්ක 101,000ක් අතට හම්බුණා පඩිය. 105 වැටුප ගන්න අයට බෝනස් එකත් එක්ක වැටුප 115ක් ලැබුණා. ඛනිජ තෙල් එකේ මුළු බෝනස් වලට රුපියල් කෝටි 120ක් විතර ගියා කියලා තමයි වාර්තා වෙන්නේ. දැන් විදුලි බල මණ්ඩලය ගන්න පාඩු කන්දක් 20/21 මේ කතා 20/21 පාඩු ලබද්දිත් 25%කින් පඩි වැඩි කරගෙන බිලියන 2.7ක් බෝනසුත් ගෙවාගෙන දැන් ඊළඟට ගන්නකො ශ්‍රී ලංකන් එයාලයින් එක මේ පාර ඒක මේ අහසටත් ණයයි ශ්‍රී ලංකන් එයාලයින් එක පාඩු පිට පාඩුයි රුපියල් ලක්ෂය ගානේ කෝටි 58ක් බෝනස් ගෙවාගෙන දැන් ඇත්තටම කණිජ තෙල් එකේ විදුලියේ ශ්‍රී ලංකන් එයාලයින් එකේ ඉන්නේත් අපේ රටේ පුරවැසියන් අපේ සහෝදර ජනතාව ඒ අයත් සතුටින් කාලා බීලා ඒ දරුමල්ලන් එක්ක ඉන්න ඕනේ ඒක ඇත්ත මොකද මේ දේශපාලනඥයන් විතරක් නෙමෙයිනේ සතුට උරුම නේද ප්‍රශ්නයත් මේ ආයතන පාඩුයිනේ ඒ පාඩුව පියවන්නේ කොහොමද එක්කෝ මිල වැඩි කරනවා නැත්නම් බදු ගහනවා එතකොට මිල වැඩි කිරීම සහ බදු අදින්නෙම අපි වගේ සාමාන්‍ය මිනිස්සු මත සාමාන්‍ය අයගේ හිස මත අනික මේ ආයතන තුනම කාට හරි විකුණලා දමන්නනේ සූදානම නේද දැන් ඒවා විකුණනවට ඔය පෞද්ගලීකරණය කරනවට ජනතා විරෝධයක් තියෙනවා ජනතාව මේ සේවකීන් සමග එකතු වෙලා පාරට එන්න පුළුවන් හරිද දැන් මේ ආයතනවල බිල අපමත වැටීමේ අප්‍රසාදය රජයේ වෙත යොමු වනවා වෙනුවට මේ ආයතන වෙතම යොමු වෙන්න පුළුවන් නේද දැන් උන්ට ලක්ෂ ගණන් බෝනස් ඒ උන්දලට පඩිත් වැඩි කරලා දැන් ඒව ගෙවන්නත් ඕනේ අපිද හරිද ඔන්න ඔහෙ විකුණලා දාපු අවි කියන තැනට ජනතා මතයක් මේ නිසා එන්න පුළුවන් තල්ලු වෙන්න පුළුවන් හරිද මේ විදිහට බෝනස් ගෙවන්න ඉඩ හැරීම තුල ඇත්තෙත් ඒ විදිහේ කූට උපක්‍රමයක් වෙන්න පුළුවන් කියන එක බෝනස් ගත්ත අයත් මතක තබා ගත යුතුයි හරිද දැන් මේ විදිහට මේ පාඩු ලබන ආයතන ටික තාම කළමනාකරණය කරගන්න බැරි මේ රජය කොහොමද බිත්තරේක මිල අඩුවට දෙන්නේ නේද රාජ්‍ය වේදම් කපා හරින්නේ නේද රාජ්‍ය වේදම් කපනවා කියමින් තව ඇමතිවරුන් පත් කරන්න හදනවා ඩොලර් පරිස්සම් කරගන්න ඕනේ කියමින් බිත්තරත් පිට රටින් ගේන්න හදනවා නේද ඇත්තටම මේ රැවටිල්ලට තිත තියන්න ඕනේ අපි අදත් රැවටිලා හොඳේ හාල් සේරුවට චීත රෙදියාර දෙකට ඇට අටට පාන් ගෙඩිය අඩු කරනවට අපි එක කාලයක් රැවටුණා එහෙම රැවටිලා ඡන්දේ දීපු රටක් අපි ඉතින් ඒ වගේමයි මේ රට අවුල් කළ උන්දලටම අපි නැවත නැවත අවුල ලිහන්න කියලා නැවත නැවත රට බාර දෙමින් තිබෙනවා. දැන් ඇත්තටම 1948 ඉඳලා අපි දිගින් දිගටම කරමින් සිටින්නේ අපේ කුකුල් කොටුව නරියන්ට බාර දෙමින් සිටින එක කියලා දැන්වත් තේරුම් ගන්න කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. අද මධ්‍යම රාත්‍රියේ සිට ක්‍රියාත්මක වන පරිදි ලිට්‍රෝ ගෑස් මිල 5ත දමා තිබෙනවා. ඒ අනුව කිලෝග්‍රෑම් 12.5ක ගෑස් සිලින්ඩරයක් රුපියල් 201කින්ද කිලෝග්‍රෑම් 5ක ගෑස් සිලින්ඩරයක් රුපියල් 80කින්ද කිලෝග්‍රෑම් 2.3ක ගෑස් සිලින්ඩරයක් රුපියල් 38කින්ද 5ත දැමීමටයි කටයුතු කර ඇත්තේ. ගෑස් මිල 5ත දැමීම සම්බන්ධයෙන් ලිට්‍රෝ ගෑස් සභාපති මුදිත පීරිස් මෙලෙස අදහස් ප්‍රකාශ කළා. ලෝක වෙළඳපොලේ ගෑස් මිල උච්චාවචනයන් සමග එක්කම අපි මෑතකදී අනුලා දුන්න මිල සූත්‍රයට අදාළව ප්‍රධාන සිලින්ඩරය වෙන 12.5 සිලින්ඩරය රුපියල් 201කින් අපි අද මධ්‍යම රාත්‍රියේ ඉඳලා මිල අඩු කරන්න තීරණය කරනවා. ඒකම කිලෝග්‍රෑම් 5 සිලින්ඩරය රුපියල් 80කින් සහ කිලෝග්‍රෑම් 2.3 සිලින්ඩරය රුපියල් 38කින් අපි අඩු කරන්න තීරණය කරනවා. ඒ අනුව නව මිල ගණන් වෙන්නේ වර්තමාන 4610කට විකුණුණු සිලින්ඩරය අද ඉඳලා විකිණෙන්නේ 4409කට. ඒකම කිලෝග්‍රෑම් 5 සිලින්ඩරය 1850 සිට 1770 දක්වා අඩු වෙනවා. ඒකම 860 ඉඳලා 822 වෙනකන් අඩු වෙනවා කිලෝග්‍රෑම් 2.3 සිලින්ඩරය. විශේෂයෙන්ම ලිට්‍රෝ ගෑස් ආයතනයේ විදියට 4 වරක් මිල අඩු කිරීම කරන්න යෙදුණා. ඒ වගේම සුළු මිල වැඩි කිරීම දෙගමනක් කරන්න සිදුණා. මං හිතන්නේ මේ දෙක අතර වෙනස ගත්තොත් එහෙම රුපියල් 500කට ආසන්න ප්‍රමාණයක් අපි මිල අඩු කරලා තියෙනවා. මුළු මාස 6ෙම
මිල සූත්‍රයට අදාළව අපි එක ගණන් මේවා කළ බැලුවොත් ඒකම 2022 වර්ෂයේ ජූනි මාසයේ වෙනකන් අපි බිලියන 6.7ක පාඩුවක් ලැබලා තිබුණු ආයතනයක් ඒත් අපි ඊගව මාස 6 හරි කලමනාකරණයෙන් හරි කණ්ඩායම් හැංගීමෙන් වැඩ කරපු හින්දා අපිට පුළුවන් වෙලා තියෙනවා 2022 වර්ෂයේ රුපියල් බිලියනයකට මදක් අධික ලාභයකින් ඉතාම ශක්තිමත් රාජ්‍ය ආයතනයක් විදියට 2023 වර්ෂයට පා තබන්න වැරදි දත්ත මත පදනම්ව ඉදිරිපත් කර ඇති නව විදුලි ගාස්තු සංශෝධන යෝජනාව පිළිගන්නේ නැති බව මහජන උපයෝගිතා කොමිසමේ සභාපති ජනක රත්නායක පවසනවා. නව විදුලි ගාස්තු සංශෝධන යෝජනාවට කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හිමි වුවහොත් එයද ප්‍රතික්ෂේප කරන බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. විදුලි බිල වැඩිවීමේදී ඒ සඳහා ගණනය කිරීමක් ඒ වගේම යෝජනාවක් විදුලි මණ්ඩලය විසින් කළ යුතුයි. ඒ කිරීම සඳහා අපි දන්නවා විශේෂිත වූ දෙපාර්තමේන්තුවක් විදුලි මණ්ඩලයේ තියෙනවා. ඒ වගේම ඒ ඩිවිෂන් එකෙන් හදන ඒ ගණනය කිරීම ඉන් පසුව අධ්‍යක්ෂක මණ්ඩලයට යොමු කරලා අධ්‍යක්ෂක මණ්ඩලයේ අනුමැතිය ඇතුව තමයි සාමාන්‍යයෙන් මේ වගේ විශේෂ විදුලි බිල වැඩි කිරීම වැනි විශේෂ කාරණයක් සඳහා අවශ්‍ය පියවර ගත යුත්තේ. අපට අපිට දැනගන්න තියෙන කාරණා අනුව කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කර තියෙන යෝජනාව ඒ වගේම කිසිම ස්ථාවර පදනමකින් තොරව එහි නව සාමාන්‍ය අධිකාරීවරයා සහ ඉංජිනේරුවරියක් විදුලි බල සහ බලශක්ති අමාත්‍යාංශයේ ලේකම්වරයා සමග එකතු වෙලා කරපු ප්‍රසන්ටේෂන් එකක දත්ත මත පදනම්ව තමයි මේ කැබිනට් මණ්ඩලයට මේ පත්‍රිකාව යොමු කරලා තියෙන්නේ. මේ සඳහා කිසිම තීරණයක් තවම විදුලි බල මණ්ඩලයේ අධ්‍යක්ෂ මණ්ඩලයේ අරගෙනත් නැහැ. ඒ වුණ අපිට පේනවා මේක මේ කිසිම පදනමක් නැති නීති විරෝධී යෝජනාවක් තමයි කැබිනට් මණ්ඩලයට යොමු කරලා තියෙන්නේ. මම හිතනවා කැබිනට් මණ්ඩලයේ මේක අනුමත වෙන්නේ නැති වෙයි කියලා. හැබැයි අනුමත වුණත් අපි එය ප්‍රතික්ෂේප කිරීමට අවශ්‍ය කටයුතු කරනවා. උපයන විට බද්ධ ක්‍රියාත්මක කළොත් ඉදිරියේදී දැඩි වෘතිය ක්‍රියාමාර්ගයකට යන බව වෘතියවේදීන් රැසක් අද මාධ්‍ය හමුවක් හැඳවමින් රජයට අනතුරු ඇඟවීමක් සිදු කළා. මෙම මාධ්‍ය හමුවට වෛද්‍යවරුන්, විදුලි බල මණ්ඩල ඉංජිනේරුවරුන්, විශ්වවිද්‍යාල ආචාර්යවරුන් ඇතුළු විශාල පිරිසක් එක්ව සිටියා. රට වැටිලා තියෙන ආර්ථික අර්බුදයෙන් ගොඩගන්න විශාල ලෙස රාජ්‍ය ආදායම විනාශ කරලා තියෙනවා. කඩා වැටිලා තියෙනවා, කඩා වැටිලා නෙමෙයි කඩා වට්ටවලා තියෙනවා. මේ කඩා වැටුණු රාජ්‍ය ආදායම ශීඝ්‍ර වර්ධනයක් කරා ගෙනියන්න වර්තමාන ජනාධිපතිවරයා සහ ආණ්ඩුව විසින් අරගෙන තියෙන උපාය උපක්‍රම පිළිබඳව අපි අධ්‍යයනය කරලා තියෙනවා. පැහැදිලිව ප්‍රකාශ කරන්න අවශ්‍යයි ඒ ආණ්ඩුව විසින් අරගෙන තියෙන බහුතරයක් මේ විද වැටුණු ආර්ථිකයක් තියෙන රටේ ඒ විද වැටුණු ආර්ථිකයට උතර හම්බෙනවා කියලා අපි නම් විශ්වාස කරන්නේ නැහැ. ඉතිකයන්ගේ උපයන විට බද්ධාය කිරීම අද බරපතල අනුභූතියක් බවට පත් වෙලා තියෙනවා. රාජ්‍ය ආයතන පවත්වාගෙන යාමට නොහැකි මට්ටමට දැන් කඩාවැටෙමින් පවතිනවා. මේ මාසේ මේ උපයන විට බද්ධාය කිරීම හරහා මේ තත්ත්වය තව වර්ධනය වෙනවා. මේ ජනවාරි මාසේ මේ වැඩි කර උපයන විට බදු ගෙවීම කරන්න එපා කියලා ඒක අහන්නේ නැතුව අය කළොත් අපි පැහැදිලිවම වැඩ වර්ජනයක් දක්වා යන අකණ්ඩ ක්‍රියාමාර්ගයකට අපි දැන් යනවා. මේක අය කළොත් එහෙම රට නැවත අස්ථාවර වෙනවා, වර්ජන රැල්ලක් එනවා. ඒක ආණ්ඩුවට විවිධ හමුදාව පොලිසිය දාලා වළක්වන්න බැහැ කියන අනතුරු වැඩවීම කර රට සාර්ථක වීමේ ප්‍රධානතම හේතුව තමයි අකාර්යක්ෂම අදුර්දශීකම. පෝල්ට ගෙවන්න ලීඩර්ව කොල්ල කරන රජයා හැම වෙලාවම පෝල්ගේ සහයෝගය මත රැඳී පවතී. දැන් අපි සියබල පිටිය මාතෙන කියන කැමති පෝල් කවුද, පීටර් කවුද කියලා තේරුම් ගන්න ඕනේ. මේ සෙල්ලම කරන්න හදන්න එපා. අපි ආණ්ඩුවට අනතුරු අඟවනවා. ඉදිරියේ විශ්වවිද්‍යාල ආචාර්යවරු විදියට අපට සිද්ධ වෙනවා දැඩි ක්‍රියාමාර්ග ගන්න. රටක ආර්ථිකයක් හැකිලා නෙමෙයි. නව බදු හඳුන්වා දෙන්නේ නැහැ. එතකොට මේ අවස්ථාවේදී මේ කරන දේ මේ ගොඩනැගිලා තියෙන ආර්ථික අර්බුදය තවත් තවදුරටත් මේ රටේ තියෙන සමාජ සහ දේශපාලන අර්බුදය තීව්‍ර කරනවා. ජාතිය වංචාව දූෂණය අකාර්යක්ෂතාව නිසා රටේ ආර්ථිකත්වයේ ඉතාම පහළ මට්ටමකට වැටෙනවා. මේ වෘත්තිකයන්ට දැඩි පීඩනයක් ඉල්ල කරලා ලබා ගන්න ඒ බදු ප්‍රමාණය, ඒ ලබා ගන්න මුදල් ප්‍රමාණය මේ වියදම් පියවීම කිසිසේත්ම කරන්න හැකියාවක් නැහැ. ශ්‍රී ලංකාවේ රට අහිමි මුදල් ප්‍රමාණයත් එක සංසන්දනය කරලා බලනකොට මේ ලබා ගන්න බලාපොරොත්තු මුදල් ප්‍රමාණයෙන් කොටසක්වත් නැහැ. අපි මේ අවස්ථාවකට කිසිම අවශ්‍යතාවයක් නැහැ. ජනතාවට කවුරුටත් පීඩනයක් වෙන ආකාරයට කිරිහැරයක් වෙන ආකාරයට වෘත්තීය ක්‍රියාමාර්ග ගන්න තීරණ ගන්න පාර්ශ්වයට රජයට දෙන ආකාරයට අනිවාර්ය වෘත්තීය ක්‍රියාමාර්ග වලට අපිට යන්න සිද්ධ වෙනවා. මේ ගේන්න යන බදු ප්‍රතිපත්තිය මේ විදිහටම ක්‍රියාත්මක වුණොත්
මේ ඉදිරිපත් වෙලා තියෙන සංශෝධන මේ විදිහටම ක්‍රියාත්මක වුණොත් සමස්ත වෘත්තීය වේදීන් විදිහට අපි අනුතුරු වගවනවා 2022 අවුරුද්දට වඩා නරක අඳුරු අවුරුද්දක් බවට 2023 අවුරුද්ද පත් වෙන එක අපිට වළක්වන්න බැරි වෙනවා. ඒ අනුතුරු වැගිරීම අපි සමස්ත රටටම මේ මොහොතේ ඉදිරිපත් කරනවා. වතු සංශෝධනය හරහා රටට වන ආර්ථිකමය හානිය මොකක්ද කියන එක සම්බන්ධයෙන් පොදු ජනතාවට අසාධාරණ විදිහට බලපානවා. වක්‍රබදු වැඩිවීම හරහා පොදු ජනතාව අසාධාරණක් වෙනවා. මේ අසාධාරණ බදු ප්‍රතිපත්තිය පෙරෙහි අපි දැනට ආරම්භ කියන ක්‍රියාමාර්ග වඩා තීව්‍ර කළා. රටටම දැනෙන විදිහට පාරකයන්ට දැනෙන විදිහට ඒ අය අපේක්ෂා කරන භාෂාවෙන් මේකට උත්තර දෙන්න අපි පැකිලෙන්නේ නැහැ කියන එක මේ අවස්ථාවේදී කියන්න ඕනේ. රටේ ස්වෛරී භාවයේ සුරකීම සඳහා යහපත් විදේශ සේවයක අවශ්‍යතාව ජනාධිපති රනිල් වික්‍රමසිංහ අවධාරණය කරනවා. ඔහු ඒවා ප්‍රකාශ කළේ ශ්‍රී ලංකාව නියෝජනය කරමින් දූත මණ්ඩල සේවාව සඳහා පිටත්ව යන නව තානාපතිවරුන් සහ මහකොමසාරිස්වරුන් 11 දෙනෙකු ජනාධිපති කාර්යාලයේදී හමු වූ අවස්ථාවේදී. ශ්‍රී ලංකාව නියෝජනය කරමින් දූත මණ්ඩල සේවාව සඳහා පිටත්ව යන නව තානාපතිවරුන් සහ මහකොමසාරිස්වරුන් 11 දෙනෙකු ඊයේ ජනාධිපති රනිල් වික්‍රමසිංහ හමු වුණා. එහිදී ශ්‍රී ලංකාවේ ස්වෛරීභාවයේ සුරකීම සඳහා යහපත් විදේශ සේවක අවශ්‍යතාවය ජනාධිපති රනිල් වික්‍රමසිංහ අවධාරණය කළා. ශ්‍රී ලංකාව යළි ගොඩනැගීමේ වැඩපිළිවෙලට අනෙකුත් විදේශ රටවල සහාය ලබා ගැනීමට කැපවීමෙන් කටයුතු කරන ලෙසයි ජනාධිපතිවරයා මෙහිදී නව දූත මණ්ඩල සාමාජිකයන්ගෙන් ඉල්ලා සිටියේ. අපේ රජයේ ප්‍රධාන අරමුණ වෙන්නේ පළමුව යහපත් විදේශ ප්‍රතිපත්තියක් ඇතිකර ගැනීම වන අතර දෙවනුව මිත්‍ර සබඳතා ගොඩනගා ගැනීමයි. මෙහිදී ආර්ථික සැලසුම්, ආරක්ෂක අරමුණු සහ දේශගුණික විපර්යාස සම්බන්ධ අරමුණු අප සපුරාගත යුතුව තිබෙනවා. මේ අභිමතාර්ථ ළඟාකර ගැනීම රඳා පවතින්නේ අලුතින් පත්වීම් ලැබූ දූත මණ්ඩල ප්‍රධානීන්ගේ ක්‍රියාකාරීත්වය මතයි. අපගේ ප්‍රධාන අරමුණ සහ මුඛ්‍ය අරමුණ විය යුත්තේ විදෙස් රටවල් සමග සබඳතා ගොඩනගා ගැනීම හා එහි සිටින ශ්‍රී ලාංකිකයන්ගේ අයිතීන් සුරකීමයි. ශ්‍රී ලාංකික ඩයස්පෝරාවට පවතින දේශපාලන ගැටලු සම්බන්ධයෙන් කටයුතු කිරීම සඳහා ඩයස්පෝරා කාර්යාලයක් මෙරට ස්ථාපනය කිරීමට අපි කටයුතු කරනවා. එහිදී ඔවුන්ගේ ගැටලු පිළිබඳ සාකච්ඡා කළ හැකි. විදේශ අමාත්‍යාංශය මේ වන විටත් ශ්‍රී ලංකාවේ විදේශ ප්‍රතිපත්තිය සහ 2030 සඳහා වන විදේශ සේවය සම්බන්ධ කෙටුම් පතක් සකස් කරමින් සිටින අතර ඒ සඳහා අමාත්‍ය මණ්ඩල අනුමැතිය මෙන්ම පාර්ලිමේන්තුවේ අනුමැතිය ලබා ගැනීමට බලාපොරොත්තු වෙනවා. වාණිජ්‍ය දෙපාර්තමේන්තුව වෙනුවට ජාත්‍යන්තර වෙළඳ කාර්යාලයක්ද මෙරට ස්ථාපිත කිරීමට අපි බලාපොරොත්තු වෙනවා. ක්ෂේත්‍ර ගණනාවක වෙළඳාම සම්බන්ධ ගැටලු निराකරණය කොට අපේ ආර්ථිකයට ප්‍රතිලාභ ලබා ගැනීමට එමගින් හැකි වෙනවා. එබැවින් ජාත්‍යන්තර වෙළඳ කාර්යාලය මෙම ක්‍රියාදාමය තුළ ප්‍රධාන ස්ථානයක් ගනු ඇතැයි මම විශ්වාස කරනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන ඇතුළු පිරිසකට එරෙහිව ගොනු කර තිබෙන මූලික අයිතිවාසිකම් පෙත් සම්බල තීන්දුව ලබන 12 වනදා ප්‍රකාශයට පත් කරන බව ශ්‍රේෂ්ඨාධිකරණය දැනුම් දී තිබෙනවා. ඒ පාස්කු ඉරුදින ත්‍රස්ත පහරයක් එල්ල කරන බවට ප්‍රමාණවත් බුද්ධි තොරතුරු ලැබී තිබියදීත් එය වළක්වා ගැනීමට ක්‍රියාමාර්ග නොගැනීම තුළින් සිය මූලික අයිතිවාසිකම් උල්ලංඝනය කළ බවට චෝදනා කරමින් පාස්කු ඉරුදින ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල කරන බවට ප්‍රමාණවත් බුද්ධි තොරතුරු ලැබී තිබියදීත් එය වළක්වා ගැනීමට ක්‍රියාමාර්ග නොගැනීම තුළින් සිය මූලික මිනිස් අයිතිවාසිකම් උල්ලංඝනය කළ බවට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන ඇතුළු පිරිසකට එරෙහිව ගොනු කර තිබෙන මූලික අයිතිවාසිකම් පෙත් සම්බල තීන්දුව ලබන 12 වනදා ප්‍රකාශයට පත් කරන බව ශ්‍රේෂ්ඨාධිකරණය දැනුම් දී තිබෙනවා. අගවිනිසුරු ජයන්ත ජයසූරිය ප්‍රමුඛ සත්පුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල විසින් මෙම තීන්දුව ප්‍රකාශයට පත් කිරීමට නියමිතයි. ශ්‍රී ලංකා නීතිඥ සංගමය අදාළ ප්‍රහාරයෙන් විඳිතයින් බවට පත් වූ පුත්කලින් කතෝලික පියතුමන්ලා ඇතුළු පාර්ශ්ව විසින් පෙට්සම් 12ක් ගොනු කර තිබුණා. එහි වග උත්තරකරුවන් ලෙස හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, හිටපු පොලිස්පති පූජිත ජයසුන්දර, හිටපු ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු ඇතුළු පිරිසක් නම් කර තිබෙනවා. ඒ පුවත් සමගින් සියත රාත්‍රියේ පුවත් විකාශය නිමාවට පත්වෙනවා. ඔබට සුවදායි රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.